හලෝ හලෝ ළමයි, කොහොමද ඔයාලට? මං දැන් තමයි නැගිට්ටේ. මං මේ හදන්නේ උදේට මොනා හරි කන්න ගේන්න යන්න ලෑස්ති වෙන්නේ. මට උයන්න බැරි වුණා ළමයි. ඒක හින්දා. ඉතින් ළමයි අපි යමු දැන් කඩේ. ඉන්නකෝ ළමයි ඉස්සෙල්ලා කොණ්ඩේ පීර ගන්නකම්. ඕකේ අපි යමු. ඉතින් මේ කඩේට තමයි ළමයි මම ලේසියට එන්නේ. මේකෙන් මොන හරි අරන් ගිහලා දැන් කනවා. ඉතින් මේ තියෙන්නේ මං දැන් ගෙන ආපු දේවල්. ඉතින් මෙන්න මේ විදියට මං මේවා හදාගෙන මේක තමයි ළමයි මං උදේට කන්නේ දැන් ඉතින්. ඉතින් හදලා ඉවරයි, ගිහින් එන්නම් බයි..